Hi guys, welcome to Hero Vlog. ඔන්න අද මම ඔයාලත් එක්ක share කරගන්නේ මගේ 10 days study challenge එකේ first vlog එක. ඉතින් ඔක්කොටම කලින් මම නැගිච්ච ගමන් මගේ gratitude channel එක ලියුවා. ඉතින් ඒක නම් දැන් ටිකක් පුරුද්දක් වෙලා තියෙන්නේ නැගිච්ච ගමන් gratitude channel එක ලියන එක. ඉතින් ඒක ගොඩාක් productive දවසට ගොඩාක් වැදගත් ගොඩාක් හොඳ කරන දවසම ඉතින් ඔයාලත් පුළුවන් නම් gratitude channel එක ලියන්න පටන් ගන්න. ඔන්න පාඩම් කර ඉද්දි අපේ බෝල මල්දිත් ආවයා කූඩුවෙන් අරපු ගමන් අපිව හොයාගෙන තමයි එන්නේ. ඉතින් එයාවත් හොරතල් කර හිටියා. ඉන්න බලන්නකෝ බෝලගේ ලස්සන gratitude channel එක ලියන්න ඉවරයි. දැන් මගේ මේසෙ චුට්ටක් අතු ගන්න තමයි යන්නේ මේසෙ යට කාමරේ. මොකද චුට්ටක් කොළ වගේ කරලා තිබ්බා. දැන් මම මගේ plan එක බලන්න තමයි යන්නේ. ඉතින් ඒකට photos videos ගත්තා. මොකද ඔයාලත් එක්ක share කරගන්න ඕනේ. ඉතින් ඒකේ මම to do list එක ලියා ගන්න තමයි දැන් හදන්නේ. ඉතින් 10 days study challenge එක continue මම කරගෙන යනවා. මම දන්න videos ගේන්න පුළුවන් වේද කියලා ඔක්කොම. මොකද මට මේ දවස්වල class ඒ නිසා දැන් class යන්න තියෙද්දි තමයි මම edit කරන්නේ. ඒ කියන්නේ 6 මාල class යනවා. දැන් වෙලාව 5යි ගානක්. මට පුළුවන් ඉඳන් class යන්න. මේ තියෙන්නේ මගේ study challenge එකේ මගේ challenge එකේ schedule එක. ඉතින් ওই විදිහට rules 10කුත් මම දාගත්තා. මේ තියෙන්නේ ඉතින් මම හදාගත්තු challenge එක. බලමු මම කොච්චර videos වලත් එක share කරගන්නේද කියලා. ඉතින් දිගටම video එකත් එක්ක ඉන්න. ඔයාලා මගෙන් අහලා තිබ්බ ෆ්ලෑෂ් කාඩ් කියන්නේ මොනවද කියලා. ෆ්ලෑෂ් කාඩ් එකක් කියන්නේ අපි පොඩි කාඩ් එකක් අරගෙන ඒක එක පැත්තක ප්‍රශ්න ලියනවා අනිත් පැත්තේ උත්තරේ ලියනවා. ඉතින් මේ විදිහට අපිට පාඩම් කරද්දී ප්‍රශ්නේ බලාගෙන ඊට පස්සේ අපිට උත්තරේ මතක නැත්නම් අපිට එහා පැත්තෙන් බලන්න පුළුවන්. මේක ගොඩක් ප්‍රොඩක්ටිව්. ඉතින් ෆ්ලෑෂ් කාඩ් ගැන වෙනම වීඩියෝ එකක් කියන්නම්. මේ තියෙන්නේ මම හදාගත්තු ෆ්ලෑෂ් කාඩ් ටික පොඩි හරි අයිඩියා එකක් ගන්න තමයි මම මේ දැන් මගේ ෆ්ලෑෂ් කාඩ් කර මොනවද කියලා කිව්වේ. ඉතින් මේ තියෙන්නේ මගේ day 1 එකේ to do list එක. මම වෙනම to do list එකේ ලියුවේ නැහැ. to do list book එකේ ලියුවේ නැහැ. මේ challenge එකේ to do list එකේම තමයි ලියුවේ. ඉතින් අපි දැන් කරගෙන යමු. මම sticky note use කරන study කරද්දී මොකද මට අමතක වෙන දේවල් මම sticky note වල ලියලා මෙන්න මේ විදිහට බිත්තිය ගහ ගන්නවා. එතකොට ඒක ටිකක් බලනවා. ඒ කියන්නේ පාඩම් කරන මේසෙද්දී ඒක කියවලා යනවා. එතකොට මට නිකම්ම මතක හිටිනවා. දැන් වෙලාව 6:20යි. ඔන්න දැන් තමයි ආයෙත් වීඩියෝ එක එඩිට් කරන්න පටන් ගත්තේ. ක්ලාස් ගිහින් ඇවිල්ලා. දැන් වෙලාව 2:56යි. ආපු ගමම එඩිට් කරනවා කියලා හිතාගත්තා. මොකද දාන්න ඕන වීඩියෝ එක. ඉතින් මම උදේ පාන්දර තමයි පාඩම් කරේ. දැන් තමයි එළිය වැටුනේ. ඉතින් ඒ නිසා මම දැන් channel අරගත්තා. ඊට පස්සේ මම මගේ ඉකෝන් නෝට් ටික බැලුවා ආයෙත්. මොකද එදා දින වැඩ එදා කරනවා කියලා මම හිතාගෙන හිටියා. මෙහෙමයි සාමාන්‍යයෙන් මට සද්ද හෙද්දිත් පාඩම් ගන්න පුළුවන්. දැන් මම පාඩම් කරන්නේ කාටුන් එකක් බලන ගමන්. එතකොට මට අර කම්මැලිකම නැති වෙනවා. ඉතින් සමහර කට්ටියට ඒ විදිහට පාඩම් කරන්න පුළුවන්. සමහර කට්ටියට එහෙම බෑ. මට නම් පුළුවන් ඉතින්. ඊළඟට ඔන්න ආයෙත් මේසෙට ආවා පාඩම් වල ටික කරන්න. එක තැනක ඉඳන් පාඩම් කරද්දි මට නම් බෝරින්. මට එතකොට කන්ටිනියු කරගෙන යන්න බෑ. ඉතින් ඒ නිසා තැන් වල ඇවිත් තමයි මම පාඩම් කරන්නේ. මේ වීඩියෝ එක කරන්නේ කියන්නේ මගේ challenge එකේ day 1 එක සෙනසුරාදා තමයි මම පටන් ගත්තේ. voice over එක කරන්නේ මම ඉද්දා. ඉතින් සෙනසුරාදා මට ක්ලාස් එකක් තිබුණා. මට ගෙදරින් යන්න තිබ්බේ 9:00ට. දැන් මම ක්ලාස් එකට යන්න තමයි ලෑස්ති වෙන්නේ. මට ඉක්මන් ක්ලාස් එක තමයි සෙනසුරාදා තියෙන්නේ. ඉක්මන් තමයි තියෙන්නේ සෙනසුරාදා 11ට ක්ලාස් පටන් ගන්න. ගෙදරින් 9:00 විතර යන්න ඕනි. මොකද බස් එක යන්න ඕන නිසා.
ඉතින් ක්ලාස් ඉවර වෙන්නේ එකට ගෙදර එද්දි 2:00 විතර වෙනවා. දැන් මම ක්ලාස් එක ලෑස්තිලා ඉවරයි. මං කියන්නේ සෙනසුරාදා. ඉතින් දැන් ඔන්න ක්ලාස් ඇරලා ඇවිත් ඉවරයි. ඒ කියන්නේ ඉක්කොන් ක්ලාස් ඉවරලා ඉවරයි. ඒක අම්මම අතට පොතලිකුත් අරගෙන ආවා. අද ක්ලාස් වල එද්දි 4:00යි. මොකද බස් තිබුණේ නැහැ. ඒ නිසා මහන්සි හැත්තටම ඊළඟට ඔන්න දැන් මම ඉකෝන් ක්ලාස් එකේ ෂෝට් නෝට් එක ගන්න එක තමයි කරන්නේ. අද ගන්නපු ටිකේ ෂෝට් නෝට් එක අදම හදා ගන්නවා කියලා මම රූල් එකක් දාගෙන තියාගත්තා. අවුරුද්දේ මුලින්ම ඒක මට ලේසි. එතකොට පළවෙනි දවසේම ෆ්ලෑෂ් කාඩ්, එතකොට ෂෝට් නෝට් එකයි මම එදා හදන එදා ඔක්කොම කරනවා කියලා හිතාගත්තා. මම දැනට එහෙම කරගෙන යනවා. මම ඉස්සරහට කරයි කියලා මං හිතනවා. එතකොට වැඩ ගොඩ ගහන්නේ නැති නිසා. හරි මම මගේ ෂෝට් නෝට් එක හදාගෙන ඉවරයි. ඇත්තටම ෂෝට් කියන්න බෑ. මට ඕන කරුණු ඔක්කොම ටික මම මේකේ ලියා ගත්තා. ඒක සාමාන්‍යයෙන් කරන්න ඕන. නැත්තම් පොඩි දේවල් ලියා ගන්න පස්සේ මට මතක හිටින්නේ නැහැ. සාමාන්‍යයෙන් මට හරියන ස්ටඩි ටික අනිත් අයට වඩා ටිකක් වෙනස්. මේව හරියන අය ඇති. මට ඉතින් ෂෝට් වලට ලියා ගන්න බැරි නිසා මම ෂෝට් නෝට් හදාගන්නේ නැහැ. සාමාන්‍යයෙන් මෙන්න මේ ෂෝට් නෝට් කියලා හදාගන්නේ ඔන්න ඔය වගේ දේවල්. දැන් මං කරන්නේ මට ඉරිදා ක්ලාස් ඉතින් ක්ලාස් යන්න කලින් ගිය සතියේ ගන්නපු ටික ආයෙත් බලාගත්තා. එතකොට මම ලේසි ක්ලාස් ගිහින් වැඩ ටික කරගෙන යන්න. ඉතින් අද තියෙන්නේ ඉරිදා තියෙන්නේ මට ක්ලාස් තියෙන්නේ accounting and VS. ඉතින් මං ආස සබ්ජෙක්ට් දෙක ආස ක්ලාස් දෙක. ඉතින් ඒකට කලින්ම රෙඩි වෙලා ගියා. දැන් නම් මම මගේ ස්ටඩි වැඩ ටික කම්ප්ලීට් කරා. අද නම් ටිකක් නෙවෙයි ගොඩක් මහන්සි. ඉතින් ඔය to do list එකේ මට කරන්න බැරි වුණේ BS ෆ්ලෑෂ් කාඩ් ටික හදන එක විතරයි. අනිත් ඔක්කොම ටික කරන්න පුළුවන් වුණා. දැන් මම නිදා ගන්න තමයි යන්නේ. 9ට කලින් 9ට පස්සේ නිදා ගන්නවා කියලා 10ට ඊට කලින් නිදාගත්තා. මොකද මහන්සි නිසා. පාඩම් කරලා නම් පස්සේ මේසෙ නම් ගන්නම දෙයක් නෑ. මං හිතනවා ගොඩක් අයට එහෙම වෙන්නේ නැති කියලා. ඊට පස්සේ ඉතින් සුපුරුදු විදිහට ඒ මේසෙ අස් කරලා තමයි නිදාගත්තේ. නැත්තම් උදේ නැගිට ගමන් ආයෙත් මේක තමයි දකින්න වෙන්නේ. එතකොට දවසම අවුල් වෙනවා. මූණේ පොඩි ඩැමේජස් වගේක් තිබුණ නිසා ක්‍රීම් එකක් ගෑවා. ඊළඟට දැන් මම නිදා ගන්න තමයි යන්නේ. මේසෙ අස් කරපු නිසා අතර නම් ඔකට වඩා එකමාරක් විතර බිව්වා. මේ දින නංගි හදපු ලස්සන මල් වගේක් එක මට හම්බෙච්ච වැඩක් එයාට කරලා කරවගත්තා. ෆයිනල් ලුක් එක මම day 2 එකකින් දාන්න. ඉතින් අදට මම මගේ vlog එක මෙතනින් නවත්තනවා. ඊළඟ day 2 එකකින් ඉක්මනට හම්බ වෙන්නම්. ඔයාලා පරිස්සමෙන් ඉන්න. bye bye.